මම ඉන්නේ රිජිඩ් ටයර් කර්මාන්තශාලාවේ. එතකොට මේක ඇත්තටම මේ කට්ටිය කියනවා ටයර් වලට ලංකාවේ මේකක් කියලා. මේකේ තියෙනවා අක්කර 500ක්. හරිද? අක්කර කෙලින්ම 500ක් මේ භූමිය. එතකොට මේකේ කියන්නේ මේක තියෙන සයිස් එක දැක්කම මම වාහනේ වෙහිකල් එක ආවේ. වෙහිකල් එකේ මේ ෆැක්ටරි එක මේ ටයර් ෆැක්ටරි එක වටේ යන්න යනවා මේ පැය භාගයක් විතර මේ ඉතින් ඔයාලට තේරෙන්නේ නැති කොයිතරම් මේක ලොකුයිද කියන එක. එතකොට මේකත් එක්ක ඒ කියන්නේ පැය භාගයක් විතර යනවා මේක වටේ යන්න. හරි. එතකොට ඔය කියන විදිහේ ටයර් වලට මේකක් එන්නේ නැහැ. මම හිතන්නේ මේ වගේ කම්පැනියක් එක්ක මේක මම හිතන්නේ දකුණු ආසියාවේ තියෙන විශාලතම ටයර් ෆැක්ටරි එක. මේ අක්කර 500ක්. හරි සාමාන්‍යයෙන් ඔයාලා දන්නේ නැති ගාමන්ට් ෆැක්ටරි එකක් තියෙන අක්කර දෙකක් වගේ ගාමන්ට් ෆැක්ටරි එකක් ඔයාලා දැකලා තියෙනවා මම ගාමන්ට් ෆැක්ටරි තියෙන අක්කර දෙක අක්කර තුන ඔයගේ රේන්ජ් එකේ. ඒතර මේක අක්කර 500ක්. ඒ කියන්නේ ෆැක්ටරි 250ක් විතර ලොකුයි. ඒකයි තමයි මට කියන්න තියෙන්නේ. ඇත්තට මම පොඩි ප්‍රොජෙක්ට් එකක් එක්කට තව එක්කෙනෙක් එක්ක තමයි මේ රිජිඩ් කර්මාන්තශාලාවට ආවේ. ඒතර ඔයාලට පේන්න තියෙන ඇත්ත. ඒතර මේ ඔක්කොම රිජිඩ් කර්මාන්තශාලා. ඒතර මේකේ සයිස් එක පේන්න තියෙන ඇත්ත. ඒතර මේ මුළු පළාතම රිජිඩ් තමයි. හරි? මේ මුළු පළාතම රිජිඩ්. ඒතර සමහර කට්ටිය කියන මේ හුණ්ඩු මේ ටයර් ෆැක්ටරි වලට ඉස්සරහට ඩිමාන්ඩ් එකක් කියලා. මේකෙන් මට හිතෙන්නේ මුළු ලංකාවටම ටයර් හදලා එක්ස්පෝර්ට් කරන්නත් පුළුවන්. මේ අක්කර 500ක් තාම හරියට ප්‍රොඩක්ෂන් අපිට තේරෙන හැටියට පටන් ගන්න නැහැ. ඒතර අලුතින් කට්ටියම ගන්නවා මේකට. ඒතර මේකේ මේ මාත් එක්ක ආපු එක්කෙනා මේක ලංකාවේ තියෙන හොඳම දැනට තියෙන්නේ මේකනේ. ඔය කැලණියේ තියෙන මොකක්ද ටයර් සංස්ථාව මොකක්ද තියෙන්නේ මේ සියට් මේක දැකපු ගමන් මේ එයා කියනවා මේක සියට් එකට ඇත්තටම සියට් එක උසලා කිහිල්ල ගහ ගන්න පුළුවන් කියලා මේකට. ඉතින් ඒ වගේ මේකක් තියෙන්නේ මේකත් එක්ක සෙල්ලම් කරන්න හම්බෙන්නේ නැහැ පොඩි පොඩි මේවට ඉස්සරහට. මේ ලංකාවටම ටයර් හදලා එක්ස්පෝර්ට් කරන්නත් පුළුවන් මේකේ. හරි මේ ඔය කියන මේ වලට ඔය අහුවෙන්න එපා. මේ අති විශේෂයි මේක. මොකද මේකේ මේ අක්කර 500ක්. ඒ කියන්නේ මේක ඔයාලා ඔන්නම් ඇවිල්ලා බලන්න. කියන ඔයාලා මොකක් කර විහිළුවට හරි. එතකොට මේ මම පිරමල් ගාස් එක පැත්තට යනවා මං අද. එතකොට මේකේ තියෙන සයිස් එකට එක්ක මේ කරන්න හම්බෙන්නේ නැහැ. හරි. එතකොට දැන්ට තියෙන පොඩි පොඩි ටයර් කම්පැනි වල එහෙම මේ වලට හිතා ගන්නවත් බැරි සයිස් එකක් මේක. මම දැකලා නැහැ මේ තරම් ලොකු කර්මාන්තශාලාවක් මේ සම්බන්ධ. මම හිතන්නේ මේක දකුණු ආසියාවේ ලොකුම මේ ටයර් කර්මාන්තශාලාව. ඒතර මේ වගේ හදයි ටයර් සෑහෙන අඩු මිල ගණන් වලට ඉස්සරහට. ඒතර මේ පොඩි පොඩි කම්පැනි වල එහෙම කම්පිටිටිව් ඇඩ්වාන්ටේජ් එකක් ඉතුරු වෙන්නේ නැහැ මේවත් එක්ක. ඔයාලට වෙන්නේ මේ රිජිඩ් කර්මාන්තශාලාව ඉස්සරහට කොහොමත් ලංකාවේ මැනුවල් ලේබර් කරන කර්මාන්තශාලාවලට කිසිම තැනක් හිටින්නේ නැහැ. මොකද මැනුවල් ලේබර් කරන ඒ වගේ දැන් මම දැකලා තියෙනවා සහ මගේ එක්ස්පීරියන්ස් එක අනුව මැනුවල් ලේබර් කරන එකත් එක්ක මේකත් එක්ක ක්‍රොස් චෙක් කරන්න කොහොමඩක්ම කිසිම හැකියාවක් එන්නේ නැහැ. මොකද මැෂින් වලින් නිකන් ටොපියනවා වගේ ටයර් එන්නේ. හරිද? මැෂින් වලින් ටොපියනවා වගේ ටයර් එන්නේ. ඒකට ඒකත් හොඳට මතක තියාගන්න. අර නිකන් අර තියෙන ලේසි වෙන්නේ නැහැ මේ සාමාන්‍ය ටයර් මේ වලට. මේක තමයි ඉස්සරහට එන්නේ. මොකද හැම එකක්ම ඔටෝමේටඩ් මිනිස්සු නෑ වැඩ කරන්න ඇතුලේ. රිජිඩ් කර්මාන්තශාලාව ඇතුලේ. ඒතර ඒ මැෂිනරිත් එක්ක මේ කිරීමක් හම්බ වෙන්නේ නැහැ කොහොමකත්. මේ කියන්නේ මේ මැනුවල් ලේබර් තියෙන කම්පැනි ටික ඔක්කොම පැහැදිලිව මේක මම කිව්වා මගේ යාළුවෙක් එක්ක එක්ක ආවේ කියලා. ඒතර එයා කිව්වා මේක එක්ක කිසිම මේකක් තරංගයක් කරන්න බෑ කොහොමත්ම කියලා. ඒ කියන්නේ අදාළම නෑ. ඒ කියන්නේ මේ ඇතුලේ වීඩියෝ දාන්න බෑ මට ඔයාලට. නමුත් මේ එළිය තමයි මම මේ වීඩියෝ කරන්නේ. ඒතර ඔයාලට පේනවා ඇති සයිස් එක this is massive. හරිද? ඒ කියන්නේ මේ massive සහ මේ ඇතුලේ එම්ප්ලොයිස්ලා නෑ. ඇතුලේ තියෙන තනිකරම ඔටෝමේටඩ් ප්‍රොසෙස් එකක් තියෙන නිකන් ටොපියනවා වගේ ටයර් එන්නේ. ඒතර ඔයාලා ඔය මේවල කම්පැනි වල ඉන්වෙස්ට් කරනවා නම් ඒතර මේවා ගැනත් හිතන්න. ඒක ලොන්ග් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා. ෂෝට් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා නම් ඒක එච්චර අදාළතාවයක් නැහැ. ලොන්ග් ටර්ම් ඒ කියන්නේ ටයර් කම්පැනි මැනුවල් ලේබර් තියෙන වගේ ඉන්වෙස්ට් කරනවා බලාගෙන ඉන්වෙස්ට් කරන්න ෂෝට් ටර්ම් අවුලක් නැති වෙයි. සාමාන්‍යයෙන් මේක තාම පටන් අරන් නැහැ හරියට. තාම එම්ප්ලොයිස්ලා අරගෙන කරගෙන යන්න හදන මේකක් තියෙන්නේ. ඒතර ඒගොල්ලෝ කට්ටිය එකතු කරනවා, අලුතින් කට්ටිය ගන්නවා. ඒතර එහෙම ප්‍රොසෙස් එකක් තියෙන්නේ. ඒතර අර වගේ කම්පැනි වල හෝල්ඩ් කරනවා නම් ලොන්ග් ටර්ම් පොඩක් බලාගෙන හෝල්ඩ් කරන්න. මොකද මේ ඒ කියන්නේ එක්ස්පීරියන්ස් එකත් එක්ක කියන්නේ නිකන් නෙමෙයි සහ මේක දැකලා ඇතුලේ මොකද්ද ප්‍රොසෙස් එක කියන එක මේ ටයර්
ඔටෝමේටඩ් ප්‍රොසෙස් එක දැකලා. හරි. එතකොට ඔයාලට තේරෙන්නේ නැති මැනුවල් ලේබර් පඩි ගෙවලා එතකොට ඔයාලට ඇත්තටම ඔයා ගිහින් තියෙනවා එහෙම මේ කියන්නේ කැලණි ටයර්ස් එක ඇතුළට. ඒ කියන්නේ කැලණි ටයර්ස් එක ඇතුළට ඔයා ගිහින් තියෙනවා නම් කැලණි ඔය ටයර් හන්දියේ තියෙන කැලණි එක ඇතුළට මිනිස්සු මාර කට්ටක් කන්නේ හීට් එක හැමදේම තියෙනවා මැෂිනරි නෙමෙයි ඔටෝමේටඩ් නෙමෙයි. එතකොට මේ වගේ ඒ මොනක්වත් නැහැ. හරි. අනිත් එක මිනිස්සුන්ටත් හිතාමත් ලොකු පඩි ගෙවන්නේ මේ කියන්නේ මේ ලක්ෂයට කිට්ටුව ගෙවනවා කියලා එම්ප්ලොයිස් වලට පඩි මොකද මේ කේස් එක තියෙන්නේ ඔයාට උනම් එම්ප්ලොයි කෙනෙක් කන්ටැක්ට් කරලා අහලා බලන්න පුළුවන්. ඒක කේස් එක තියෙන්නේ ඒ කියන්නේ ඒ වගේ තනිකර ලේබර් ඉන්සෙන්ටිව් කතන්දරේ තියෙන්නේ. ඒතර ඒවත් එක්ක සර්වයිව් වෙන්න බෑ කම්පැනි වල ප්‍රොෆිටබිලිටි එකට. ඒතර මේක කොහොමත්ම මේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක්. ඒ කියන්නේ මේ ඩොලර් මං හිතන්නේ බිලියන් ගානක. එතකොට මේක හරියට මේ වෙලාව ඉවර වෙනකොට තාම ඉතින් මේව පටන් ගත්තට පස්සේ මේ ඒක ඇත්තටම මේ තේරුමක් නැති වෙනවා මේ සාමාන්‍ය ටයර් කම්පැනි වලට. ඔයාලා මේ ඉන්නේ ඔයාලා පිරමල් ග්ලාස් එක දැකලා නැතුව මීට කලින් මේ පිරමල් ග්ලාස් එකේ තමයි ඔයාලා ඉන්නේ. ඒත් මේක තමයි ෆැක්ටරි වල කුඩේ පේන්නේ. ඒත් මීට කලින් දැකලා නැති හින්දා ඒකත් මේ කරන් තීරණය කළා. ඒත් ඔයාලා පුළුවන් නම් ඉන්වෙස්ට් කරනවා නම් හොඳයි මේ දැනගෙන මොකද්ද කියලා ඉන්වෙස්ට් කරන එක වැදගත්කමක් තියෙනවා. හරිද? ඒත් මම නම් මේ ගොඩාක් ෆැක්ටරි ඇතුළට ගිහින් තියෙනවා. මේක තමයි ලංකාවේ තාපය අධිකම ෆැක්ටරි එක. මාර උෂ්ණත්වයක් තියෙන ඇතුලේ. ඒ ඇතුලේ මේව දාන කිම එතිකල් නෑ. මේක මම නම් ඉන්වෙස්ට් කරන්නේ මම වෙන වැඩකට ආවේ. මේ ගොඩක් කට්ටිය අහලා තිබ්බා ටයර් මොකද තත්ත්වේ ඉන්වෙස්ට් කරන්න කියලා. ඒතර ඒක නිසායි මම මේ වීඩියෝ එක කරන්න තීරණය කරේ. ඒතර මට මේ ටයර් ගැන සාමාන්‍ය අවබෝධයක් තියෙන උතර කොහොමද දැනට ටයර් මේ ලෝකල් පොඩි පොඩි කම්පැනි වල හදන්නේ කියන එක. එතකොට මේ වගේ ඇත්තටම මාර කට්ටක් කරනවා එම්ප්ලොයිස්ලා දෙන්න උස්සලා තමයි ගිහින් දාන්නේ ටයර්. ඊට පස්සේ හැම එකක්ම ලේබර් ඔරියන්ටඩ්. හරිද? ලේබර් ඉන්සෙන්ටිව් ඉතින් හැමෝටම එම්ප්ලොයිස්ලාට පඩි ගෙවලා තමයි කරන්නේ. ඔයා ගියොත් එහෙම සාමාන්‍ය ටයර් කර්මාන්තශාලාවකට මේ රිජිඩ් එක කියන්නේ ස්පෙෂල් එකක් ඈ. ඉතින් මේක අක්කර 500ක තියෙන ස්පෙෂල් එකක් කියලා මම කතා කරා. සාමාන්‍ය එකකට ගියොත් එහෙම සූ ගාලා ලේබර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ මේ කරගෙන ඇඳුම් ඇඳගෙන දැන් රිජිඩ් එක ඇතුළට ගියාම එහෙම නෑ. ඊවන් රෝ මැටීරියල් එන ප්‍රොසෙස් එකේ ඉඳන් හැම මගුලම ඔටෝමේටඩ්. එතකොට මේවත් එක්ක කවදාවත් දැනට මේ තියෙන නෝමල් කම්පැනිස් වලට තරඟ කිරීමේ හැකියාවක් මම හිතන්නේ නෑ තියෙයි කියලා. ඔයාලා මේක ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිස් එකක් විදිහට ගන්න එපා. නමුත් ඔයාලා හොයලා බලන්න මේ වගේ කම්පැනිස් එක්ක තරඟ කිරීමට හැකියාවක් නැහැ. ඒක නිසා මම නිතරම ඒ වගේ කම්පැනි වල ඉන්වෙස්ට් කරන්නේ නැහැ. ඔය ලේටස්ට් ට්‍රෙන්ඩ් තිබ්බා EPS එක අප් වුණා කියලා. මොකද ලොන්ග් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා ලොන්ග් ටර්ම් බලලා කරන්න ඕනේ. එහෙම කරේ නැත්තම් ලොස් වෙන්න තියෙන සම්භාවිතය වැඩි ටෙම්පරරි දෙයක් ගැන හිතලා කරොත්. ඒතර ඒකත් එක්ක. ඒකයි මම ඔයාලට මේ ගැන මේ රිජිඩ් කර්මාන්තශාලාව ගැන දැනුමක් දෙන්න තීරණය කරේ. වැදගත් මේවා ගැන ඇලර්ට් එකේ තියෙන එක මොකද කොටස් වෙළඳපොලේ තියෙනවා සාමාන්‍ය කර්මාන්තශාලාවල. ඒකට බලන්න මේ වගේ මොනවද ටෙක්නොලොජි එක යන්නේ. ඒකට මේ වගේද මේවත් එක්ක කම්පීට් කරන්න පුළුවන්ද කියලා. මොකද දැන් මේ රිජිඩ් වගේ එකක නිකන් ඔක්කොම ෆුලි ඔටෝමේටඩ්. ඒ කියන්නේ මැෂින් වලින් එන්නේ නිකන් අර ටොපි මැෂින් එකක් වගේ තමයි ටයර් එක හැදි එන්නේ. ඉතින් ඒ වගේ එකක් එක්ක අරක ඔක්කොම මිනිස්සු ගෙනහිල්ලා අරව මේවා කරලා ගිහිල්ලා එහෙම හදන ඒවට ඔරොත්තු දීමක් තියෙයි කියලා මම නම් හිතන්නේ නැහැ. දැන් ඒගොල්ලන්ගේ මම හිතන්නේ මැනුෆැක්චරින් ෆැසිලිටි දෙකක විතර රන් වෙනවා. ඉස්සරහට තව වැඩි කරනවා. ඒතර තාම සම්පූර්ණයෙන් ෆුලි රන් වෙන්නේ නැහැ ඒගොල්ලන්ගේ ප්‍රොසෙස් එක. ඒතර ෆුල් රන් වෙන්න ගත්තට පස්සේ අනිත් ටයර් කම්පැනි වලට මම හිතන්නේ නැහැ ලේසි එකක් ඇති කියලා. මොකද මේක මේවා 500ක් ඇති වෙනකන් එක්ස්පෑන්ඩ් කරගන්න කරන ඕන මගුලක් කරගන්න මේක තියෙනවා. එතකොට මේ ටයර් ඉල්ලුම සෑහෙන ප්‍රමාණයක් ලංකාවේ ඉල්ලුමත් සපුරලා අන්තර්ජාතික ඉල්ලුමත් සපුරන්න පුළුවන් මේකක්. ඒතර මේක මේ මෙයාලගේ වැඩක් මං හිතන්නේ මේ ආණ්ඩුවේ වැඩක්. ඒතකොට ගොඩක් මම දැක්කා එයාලගේ බෝඩ් එකේම ගහලා තිනවා. ඒතකොට මේ වගේ විශේෂ වැඩක් ඉතින් හොඳ වැඩක්. ඒතකොට මේවත් ඉතින් අනිත් කර්මාන්තශාලා වලට මම හිතන්නේ මෙච්චර කැපිටල් එකක් ඇති කියලා. දැන් මේකේ තියෙන මේ මැෂිනරි නවීන මැෂිනරි යන්ත්‍ර උපකරණ මේවා ගෙන්නලා එහෙම කරන්න තරම් මේකේ තියෙන තරම් මම හිතන්නේ ඒක ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් අවශ්‍ය කරලා ඩොලර් බිලියන ගානක්. ඒත් එහෙම කරන්න පුළුවන් කම්පැනි එකක් නෑ. එතකොට මේවත් එක්ක කම්පීට් කරලා මේවත් එක්ක ඉස්සරහට එන්න පුළුවන් එකක්. ඒතර ඒවත් ඔයාලා මතක තියාගන්න නිකන් ඔහේ ගිහිල්ලා ඉවරලා ෆයිනෑන්ෂියල් විතරක් බලලා ඉන්වෙස්ට්මන්ට් කරන්න එපා. දැන් මේ වගේ කැටස්ට්‍රොෆික් දේවල් ගැන අවබෝධයක් නැතුව ෆයිනෑන්ෂියල් වල විතරක් EPS එක උඩ යනවා ඒවා බලලා ඉවරලා ඉන්වෙස්ට් කරොත් එහෙම සමහරට ලොන්ග් ටර්ම් වා ඉන්වෙස්ට් කරනවා කියලා හිතාගෙන ඉඳිත් එහෙම කම්පැනිස් වලට සමහරට මේ තරංකාරීත්වය දරා ගැනීමට හැකියාවක් නැති වෙයි. අනිත් එක දැන් මේක බලන කට්ටිය සමහරට මේ සමහර ෂෙයාර් සෝල්ඩ් කරන කට්ටිය මේ ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිස් විතර ගන්න එපා. මම මේ කියන දේවල් වර්ධින්නත් පුළුවන්. හරි? මේ තොරතුරු වර්ධින්නත් පුළුවන්. ඒකට ඔයාලා බලලා තීරණය කරන්න. ඒකට සමහර කට්ටිය බණී ඒගොල්ලන්ගේ ෂෙයාර්ස් යාලා හෝල්ඩ් කරගන්න කට්ටිය ඩිස්ලයික් දායි බණී. නමුත් ඉතින් අපි ඇත්ත කතා කරන්න එපා. ඒ කියන්නේ මේක යන එකෙක්ට මේ එක්කෙනෙක්ට මේ වගේ
දේවල් වල ඉන්වෙස්ට්මන්ට් යන කෙනෙක්ට මේ වගේ දේවලුත් තියෙනවා කියලා කියන්න ඕනේ. වෙන කවුද කියන්නේ? කවුරුත් කියන්න කෙනෙක් නැහැ. ඒක නිසා තමයි මේවා ගැන දැනුවත් කිරීමක් කරන්න වෙන්නේ. නැත්තම් මට මේක විතරක් මට දැනගෙන ඉන්න පුළුවන්. ඉතින් මම දන්න දේ මම දැනුවත් කරා. මේ වගේ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා ලංකාවේ ටයර් ඉන්ඩස්ට්‍රි එකේ. ඒකට ඒවත් ඔයාලා දැනගෙන ඔයාලා ඉන්වෙස්ට් කරන දේවල් ඩිසිෂන් ගන්න නිකන් ටෙක්නිකල් ෆන්ඩමෙන්ටල් විතරක් බලලා ඉවරලා කම්පැනි හොයන්න එපා. මේ වගේ මහා ජයන්ට් කම්පියුටර්ස්ලා ඉන්නවා දැන් මේ ටයර් මාකට් එකේ. එනම් අලුත් කට්ටිය සබස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒතර මේ වගේ තොරතුරු ඔයාලට හැමදාම බලා ගැනීමට හැකියාවක් තියෙනවා.